Hello guys, welcome back to another video. ඉතින් අද අපි යන්නේ කොරතට වන්සල්ට. ඉතින් ගේම් එකෙන් එනවා. ඉතින් මම වෙනදාකම GTR එකෙන් තමයි නගින්නේ. කෙලින්ම නගන්න මම දොර ඇල්ල දෙනවා. දැක්කනේ. එහෙම තමයි මට කට්ටිය රිස්පෙක්ට් කරනවා. ඔයගොල්ලෝ මම අය එක්කෙනෙක් වෙන්න ඕන නැත්නම් නෑ. වීඩියෝ බලලා නැත්නම් වැඩක් නෑ. හරි ඉතින් මොනවා කියන කලින් කියන්න ඕනේ. මගේ channel එක මුලින්ම subscribe කරලා ඉන්න. හරි මගේ channel subscribe කරලා තව channel එකක් තියෙනවා. එකක් තමයි DinuX Hrones. අනිත් එක තමයි Devil Kolla. ඉතින් ඒ channel එකේ නම මම description එකේ දාලා තියන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම මේ දෙන YouTube channel එක subscribe කරන්න. guys පොඩි ප්‍රශ්නයක් වුණා අපේ මගේ GTR එකේ රිම් එක ගන්නවා. ඉතින් අපේ අම්මා රිම් එක අරන් යනවා. එහෙම ළමයි ඉතින් ඩාන් වෙනවා ඩුම් වෙනවා. ඉතින් guys අපිට පාර යන ගමන් හම්බුණා. ඉතින් අද පොය දවසනේ. ඉතින් අපිට හම්බුණා ගෑම්මෙන් සූප් එකක්. ඉතින් මේකේ දාලා තියෙන ඊට පස්සේ අපි මුරුක්කුත් ගත්තා. මුරුක්කු ගත්තා. මුරුක්කු කියන්නේ වෙනම කෑමක්. හරිද? ඔයගොල්ලෝ කාලා නැත්නම් කාලා බලන්න. ආයෙ ඉතින් කොමරෙක්ටෙන් පන්සල් ආවා. හරිද? පන්සල් ආද පන්සල් ඇතුලේ මේ මොකද්ද දාන්න බෑ කාර් එක. ඉතින් අපි කෙලින්ම මොකද මම කාර් එක වඩනවානේ. මම එළිය දාලා ආවේ ගෑම්මෙන්ම. ඉතින් අපි දැන් යන්න හදන්නේ පන්සල ඇතුළට. ඉතින් ඔන්න ගෑම්මෙන්ම ගාස් කියන්න ඕනේ. ඉතින් ශ්‍රීලංකාවේ මේ පන්සල ලස්සනයි. පට්ට ලස්සනයි. ඉතින් කියන්න වචන නැහැ. ඉතින් මේක සෙරප්පු කරලා යන්න ඕනේ. අපි බලමු කොහෙන්ද කියලා. මගේ හිත හරි කලබල නුඹ දෙස බල බල නිතරම හිතවති නුඹ මගේ guys මේ පන්සල්ට අපි නගින්න ඕනේ. ඉතින් පට්ට අමාරුයි නගින එක නම්. ඉතින් බය හිතන උඩ නැග්ගට පස්සේ මාරු උසුන් මොකද ඉන්නේ. ඉතින් මම තව ටිකකින් පෙන්නන උඩ නැග්ගට පස්සේ තියෙන ක්ලිප්ස් එක. ඉතින් අපි ඔන්න ඔය නගිනවා. ඉතින් අම්බෝගේ වයිබ් එක නේද කියන්න බෑ. වීඩියෝග්‍රැෆි කරන්න බෑ. යගේ තැනක වයිබ් එක. මම පුළුවන් විදිහට වීඩියෝග්‍රැෆි කරා. gimbal එකක් නැතුව ඉතින් වෙනවනේ ඉතින්. තමයි ඩාම් නඩු. ඉතින් අපි මෙන්න මේ ගුස්ස තැනක මේ වගේ ලස්සන පිළිමයක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ නැගලා බලන්නකෝ. ආසයි ඉතින්. මාරම ලස්සනයි. ඉතින් ඔයගොල්ලෝ තින්න මේ වීඩියෝ බලලා නැන්නේ ඉන්න ඕනේ. ඉතින් guys ඔන්න ඉතින් මල්ලුත් තිබ්බා. මල් තියලා වඳින්න ඕනේ. මම හොඳ ළමෙක් වෙන්න ඕනේ. නැත්නම් වැඩක් නැහැ. වීඩියෝස් බලනවාගේ මම හොඳ ළමෙක් වෙන්න ඕනේ. වැඩක් නැහැ. හරි ඉතින් අපි ගෑම්මෙන්ම දැන් මම ෆොටෝස් ටිකක් ගත්තා. ඉතින් දන්න නැති මම ෆොටෝග්‍රැෆර් කෙනෙක්. මගේ ඉස්කෝලේ යනවා දන්නයි. කොහොම හරි දැන් ඉතින් පහල් පත්තු කරලා ඒක තමයි. guys තව එක දෙයක් කියන්න. මේ පන්සල යනවා අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ දවල් වගේ ලාගෙන රැට කියලා වැඩන්න. ඉතින් ඔය බෙල් එකකින් ගන්න දින අපි යන ප්‍රමාණයට ගහන්න. හරි ඉතින් කොහොම හරි ඉතින්
ඔය කලින් guys වතුර එනවා ඉතින් ඒක ඉස්තර ඉඳලා එනවලු හරිද පුදුමයිනේ ගාල ඇතුලෙන් වතුර සිතුවිලි මැවේ ඔය රිත හමුවන තුරු පාර දිහා බලමින් තවෙහෙසයි දැසටමා කිමදෝ පමවුවේ කාරණා මේ පොඩ පරිස්සමින් නගින්න ඕන තරම් මේක භයානකයි හැබැයි ටික හරිද පරිස්සමින් ගිහින් ඉන්න ඉතින් අදට මගේ vlog එක ඉවරයි goodbye